සුබ දවසක් කියලා පිළිගන්නවා. ඔයාලා අදත් මේ ඉදලා ඉන්නේ SL Tips YouTube channel එකකින් ගෙන තවත් අලුත්ම ඊමනි වීඩියෝ එකක් එක්ක. ඉතින් මම අදත් අලුත් වීඩියෝ කරන් ඉතින් අද අරගෙන තියෙන්නේ ඔයාලට තවත් site එකක්. ඔයාලට ඊමනි earn කරන්න පුළුවන් තවත් අලුත් site එකක්. ඉතින් මේ site එක කෙලින්ම ඔයාලට PayPal money හෝ cryptocurrency වශයෙන් withdraw ගන්න හැකියාව තියෙනවා. ඉතින් cryptocurrency වශයෙන් withdraw ගන්න option එක ළඟදී තමයි කියලා add උනේ. ඒක නැත් මම කියලා දෙන්නම්. ඉතින් මේ site එක ගැන ගේන දෙවෙනි වීඩියෝ තමයි මගේ channel එකෙන් අද අරන් එලා තියෙන්නේ. ඔයාලට මතකයි මම ඊට මාස 4කට වගේ කලින් මෙන්න මේ honeygain කියන site එක අපි data use කරනකොට අපේ phone එකේ එහෙම නැත්නම් PC එකේ අපේ device එකේ run වෙන background process එක විදිහට run වෙලා අපිට earning එකට යන්න පුළුවන් site එකක් පිළිබඳව මම ඊට මාස 4කට කලින් ගෙනාවා. ඉතින් මේ වෙද්දි මේ site එකේ මම earn කරගත්ත proof එක සමග මට මේ application එක එක දිගට use කරන්න බැරි වුණා. නමුත් මම ආයෙත් මේ application එක use කරන්න පටන් ගන්න තියෙනවා. ඉතින් ඒ proof සමග අලුතෙන් register වෙන කෙනෙක්ට ආයෙත් මුලින්ම register වෙන්නේ කොහොමද කියලා කියලා දෙන්න මම තවත් අලුත් වීඩියෝ එකක් ගෙනාවා. මොකද මීට මාස 7කට කලින් ගෙනාව වීඩියෝ එක සම බලනකොට මේදී updates එක්ක registration method එකම වෙනස් වෙලා. ඉතින් සම්පූර්ණ විස්තර මම වීඩියෝ එක මැදදී ඔයාලට කියලා දෙනවා. ඒ වගේම වීඩියෝ යන කලින් පුංචි මතක් කිරීමක් කරන්න කැමතියි. ඔයා තාමත් අපේ channel එකත් එක්ක ඉඳලා නැත්නම් ඔයාලට පුළුවන් දැන් පහළ තියෙන subscribe button එක click කරලා අපේ channel එකත් එක්ක ඉඳලා මේ වගේ e-money content බලන්න. ඉතින් අපි හැමදාමත් මේ වගේ අලුත් e-money content ගේනවා. ඉතින් ඔයාලට පුළුවන් channel එක subscribe කරලා bell icon එකත් all තියලා අපේ channel එකක් වීඩියෝ එකක් දාපු ගාම miss නොකර notification එක කරා ඔයාලට ගන්න. අපි එහෙනම් යන් අද වීඩියෝ එකට. ඉතින් මම comment section එකේ pin comment එකේ දාලා මේ site එකේ link එකකින් සරලව මේ site එක ගැන දන්න කෙනෙක්ට මේ site එක මොකක්ද කියලා තේරුම් ගත්තොත් මේක ඔයාලා ඔයගොල්ලෝ device එකෙන් PC එක වෙන්න පුළුවන් phone එකේ වෙන්න පුළුවන් මේක install කරලා අපි use කරන data වලට මේක සරලව මේ application එක use කරන data වලට අපිට earning එකක් දෙනවා. ඉතින් ඔයගොල්ලෝ හිතයි මේක ගොඩක් data use කරනවා කියලා. එහෙම නැහැ. අපි use කරන data වලින් කොටසක් මේක application එක බොහොම පොඩි ගාණක් use වෙනවා. ඉතින් ඒකට අපිට earning එකක් අපිට යම් කිසි මුදලක් මේ application එක හරහා ගෙවන ගේමක් තමයි සරල හිවොත් register මේකින් සිද්ධ වෙන්නේ. හරි ඒ වගේ මේ honeygain කියන application එක Trustpilot එකෙත් rating 4.5 rating එකක් ගන්න සමත් වෙලා තියෙනවා. ඉතින් excellent rating 73ක් තියෙනවා. ඉතින් ඔයාලට වෙනවා මිනිස්සු මේක use කරලා කොහොමද මේකෙන් earning ගත්තේ කියලා. ඉතින් මේක අපිට කෙලින්ම PayPal එකට withdraw ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් cryptocurrency වශයෙන් ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට මේක rating බලා ගන්නත් පුළුවන් Trustpilot කියන site එක හරහා. ඉතින් ඒ වගේම ඔයාලා මේක register වෙද්දී $5ක මුදලක් registration bonus එකක් විදියට register වෙද්දීම ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා පේනවා මෙතන claim $5 now කියලා. ඉතින් මෙතන site එකේ මම ඉන්නේ registration form එකේ main home page එකේ ඉන්නේ. ඉතින් site එක විස්තර ඔයාලා බලන්න ඕන site එකේ වීඩියෝ උත් තියෙනවා. මේක කොහොමද earning කටයුතු සිද්ධ වෙන්නේ කියලා. ඉතින් මේ වෙද්දී මම මේක මගේ devices 3-4කටම connect කරලා තියෙන්නේ. මම ඔයාලට ඒ විස්තර වීඩියෝ මැදදී කියලා දෙන්නම්. ඉතින් ඔයාලා මුලින්ම තියෙන්නේ මෙතන claim $5 now කියන බටන් එක click කරන්න. ඒක click කරලා ඔයාලා පුළුවන් registration forum එකට යන්න. හරි ඔයාලට මේ වගේ interface එකක් ඉතින් sign up වෙන්න තියෙනවා. ඔයාලට email එකක් දෙන්න තියෙනවා. ඔයාලා use කරන email එක. ඒ වගේම password එකක් දෙන්න තියෙන characters 8ට වඩා වැඩි strong password එකක්. ඉතින් මෙතන sign up කියන බටන් එක click කරාම ඔයාලා mail එකට confirmation mail එකක් එයි. ඉතින් ඒ mail එක click කරලා ඔයගොල්ලෝ mail එක activate කරගන්න තියෙන සරල කිව්වොත් ඒ ඔක්කොම කරුවාම ඔයගොල්ලෝ site එකේ main dashboard එකට redirect වෙනවා. ඉතින් මම දැන් account එක තියෙන හින්දා මම මෙතන login කියන බටන් එක click කරලා මම main dashboard එකට ගිහින් පෙන්නන්නම් කොහොමද මේක වැඩ කටයුතු සිද්ධ වෙන්නේ කියලා. හරි මේක තමයි මගේ main dashboard එකේ. ඉතින් මේ වෙද්දි මගේ balance එක මේ honey කියන balance එක 8250ක් විතර තියෙනවා. මේක $8.25කට equal වෙනවා. ඉතින් මට payout එක ගන්න පුළුවන් $20ක් වුණාම ඉතින් මෙතන USD to LKR ගියොත් ඉතින් $8.25 කියන්නේ මේ වෙද්දි යන ඩොලර් රේට් එකත් එක්ක රුපියල් 2800ට වැඩි. ඉතින් මේ amount එක මේ වෙද්දි site එකෙන් මට එකතු වෙලා නැත්තම් mine වෙලා තියෙනවා කියලා කියන්න පුළුවන්. මේක මම මේකල් use කරපු data සහ මේ application එක use කරලා තියෙන devices අනුව බලනකොට ඉතින් මට මේක එක දිගට මාස 7ක් use කරන්න බැරි වුණා. මම ආයෙත් ළඟින් තමයි application එක මගේ PC එකට සහ මගේ devices වලට connect කරුවේ. මම පහළට ගිහින් පෙන්නන්නම් මගේ devices ටික. ඉතින් මෙතන මගේ PC එක තියෙනවා. ඒ වගේම තව mobile phones දෙකකට connect කරලා තියෙනවා. තව laptop එකකටත් connect කරලා තියෙන්නේ. ඉතින් ඒ හැම එකේම earnings බලන්න පුළුවන් මෙතනින් ඔයාලට. ඉතින් වැඩිම use වෙන්නේ මේ PC එකේ හින්දා වැඩිම earning එක තියෙන මේක. ඉතින් mobile phones එහෙම අපි නිකන් ඉතින් use කරන වෙලාවට මේක connect කරලා තිබුණ කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. data මේකෙන් කපා ගන්න අපේ device තියෙන data මේකෙන් කපා ගන්න අනවශ්‍ය විදියට. ඉතින් බය නැතුව ඔයාලා පුළුවන් මේක use කරලා install කරලා පාවිච්චි කරන්න. ඉතින් ඔයාලා PC එකෙන් එනවා නම් ඔයාලා මුලින්ම කරන්න තියෙන්නේ මෙතන download app කියන එකට ගිහින් මෙතන for Windows, for Android, macOS, iOS සහ Linux කියන servers 4-5ටම තියෙනවා. ඉතින් මෙතන Windows එක ඔයාලට ගිහින් ඔයාලා පුළුවන් Windows setup එක download කරලා මෙතන ඔයාලට පේනවා ඇති background process එකක් විදියට
honey gain එක run වෙනවා. ඉතින් PC කොට on වෙද්දී run නැති මේකට ලොකු performance effect එකක් වෙන්නේ නැහැ. RAM එකට PC එකට කිසිම performance effect එකක් වෙන්නේ නැහැ. PC එකට stuck වෙන්න මොකුත් බලන්නේ නැහැ මේ honey gain application run කරුවා කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේක PC එකට connect කරගන්න. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් Android device වලටත් OLED phones වලට connect කරගන්න. ඉතින් same එකම email එකෙන් log වුණාම ඔයාලට පුළුවන් එකම email එකෙන් devices 3-4කින් මේකේ earn කරන්න මේ connect කරලා තියෙන devices වගේම. ඉතින් ඔයාලට මෙතන honey 5000ක balance එකක් වෙන්නයි $5ක balance එකක්. ඉතින් මේ විදිහට ඔයාලට වෙනම් මගේ earnings ටික අන්තිම දවස් 30 දී මම earn කරපු ප්‍රමාණය ඉතින් හරියට කිව්වොත් මම දවස් 30 වගේ කලින් තමයි ආයෙ මේක use කරන්න පටන් ගත්තේ. ඉතින් මේකේ ඔයාලට jump task කියලා අලුත් option එකක් තියෙනවා මේ site එකේ හඳුන්වලා දුන්න අප්ඩේට් එකක් එක්ක. ඉතින් මේකෙන් තමයි ඔයාලට ක්‍රිප්ටෝ විදියට ටෝකන් එකක් විදියට ඔයගොල්ලෝ ට්‍රස්ට් වොලට් එකට withdraw ගන්න පුළුවන්. මේකේ $20 සම්පූර්ණවම අනිවාර්යයෙන්ම මම මේකේ මට withdraw ගන්න පුළුවන් වුණ ගාම ඔයාලට withdrawal proof video එකක් ගේනවා මතක් කරලා. ඉතින් මෙතන jump task එක ගියොත් ඔයාලට මේදී මගේ jump token කීයක්වත් නැහැ. ඉතින් මෙතන අපිට withdrawal එකක් මෙතනින් එකතු වුණාම $20 අපිට ඒක jump token විදියට අපිට trust wallet එක connect කරලා අපිට කෙලින්ම ගන්න පුළුවන්. අපේ trust wallet එකට ඉතින් token එකක් විදියට ඉතින් ඔයාලට cryptocurrency විදියට කැමති නම් ගන්න පුළුවන්. ඉතින් මේකට click කරාම ඔයාලට කෙලින්ම යනවා මේ වගේ interface එකට. ඉතින් මෙතනින් අපේ wallet එක connect කරන්න තියෙන්නේ. මම connect කරලා ඉතින් දැන් ආයෙ wallet එක disconnect වෙලා. ඉතින් metamask හෝ trust wallet එක සමග මේක connect කරන. ඉතින් මේගොල්ල jump token එකක් තියෙනවා. ඒකේ price chart එක බලන්න පුළුවන්. මේක ඒගොල්ලෝ අලුතෙන් release කරපු token එකක්. ඉතින් මෙතන අපේ wallet එකට මේ GMPT කියන token එක තමයි අපිට $20 වෙනුවට මේකට හම් වෙන්නේ. හරි සයිට් එකේ ප්‍රධාන විස්තර ඒ ටික තමයි. ඉතින් ඔයාලට සරල කිව්වොත් මේක කරන්න කිසිම දෙයක් නැහැ. ඔයාලා නිකන් internet browse කරනකොට ඔයාලා නිකන් internet use කරනකොට ඔයාලට මේකෙන් earning එකක් එනවා. ඉතින් ලොකු earning එකක් එකපාරට එන්නේ. ඔයාලට gradually මේකෙන් earning එකට යන්න පුළුවන්. මට තා payout එක මේ වෙද්දි 41ක් complete වෙලා තියෙන. තව 60ක් විතර complete වෙනවා තිනවා. ඉතින් ඔයාලට referral income එකක් ගන්නත් පුළුවන් මෙතනින්. මෙතන referrals කියන section එකට යනවා මම. ඉතින් මෙතනින් invite friends කියන එක click කරාම ඔයාලට referral income එකක් ගන්න පුළුවන්. මෙතනින් copy කරගෙන ඔයාලට පුළුවන්. මේ වෙද්දි මගේ referrals 17ක් වගේ ඉන්නේ. ඉතින් active නෑ referrals ලා. ඔයාලා referrals අනිවාර්ය නෑ. ඔයාලා devices 3-4ට connect කරලා තිබ්බොත් ඔයාලට පුළුවන් මේකෙන් earning එකට යන්න ඉක්මනින්ම. ඉතින් මම මේක devices 4ට දැන් මේ වෙද්දි connect කරලා තිනවා ඔයාලට පේනවා. ඉතින් එහෙම තමයි මේ referral earning එකත් ඔයාලා ලබා ගන්නෙ. ඉතින් ඔයාලා daily මේකට log වෙදිත් ඔයාලට පුළුවන් earning එකට යන්න. ඉතින් මෙතන daily bonus එකක් ගන්න පුළුවන්. ඔයාලට ඒ ලක්ක කනුව මේ token 200ක් හම්බෙන්න පුළුවන්. 10ක් 20ක් වගේ හැමෙන. ඉතින් daily ඔයාලට මෙතන ඒ try your luck කියලා බටනයක් උදේම log වුණාම නැත්නම් ඔයාලා site එකට දවසට පළවෙනි සැරේ log වුණ ගාම ඔයාලට ඒ daily claim කරන token ප්‍රමාණයක්. ඉතින් ඔයාලට ඒකිනුත් token claim කරන්න පුළුවන්. ඉතින් මෙතන gathering සහ winning කියන්නේ මේ තමයි මම අද මම data use කරලා මට හම්බුන මේ honey කියන token balance එක. මේ winnings වලින් මට 20ක් හම්බුණා. ඉතින් එක පාරක් click කරගාම අපිට දවස් ගානේ හම්බ වෙනවා. ඉතින් මෙතන winnings වලට වෙනවා අප්‍රේල් 18 ඉඳන් මැයි 17 වෙනකම් මාසයක් ඇතුළත කාලේ winnings වලින් මට මේ honey 400ක් හම්බලා තිනවා. මම use කරපු data වලින් මට honey 275ක් වගේ balance එකක් තමයි වෙලා තියෙන්නේ. ඔයාලට ඒකිනුත් අනිවාර්යෙන් හැමදාම claim කරලා මේකේ මෙන්න මේ token එකතු කරගන්න පුළුවන්. හරි අද වීඩියෝ එකෙන් කතා කරේ ඔයාලට මේ honey gain කියන එකෙන් earn කරන ක්‍රමය. ඉතින් ඔයාලට කිව්වා වගේ devices ගොඩකට connect කරලා ඔයාලට පුළුවන් මේකේ හැමතිස්සෙම පැවිසි අතරම earning එකට යන්න. ඉතින් ඔයාලා නිකන් use කරන වෙනකොට ඔයාලා background process එකක් විදියට මේක run වෙනවා. ඉතින් application තියෙනවා. ඒ වගේම ඔයාලට phone එක PC එකටත් setups මේකේ තියෙනවා. ඉතින් ඔයාලට තේරුම් ගන්න තියෙනවා නම් ඔයාලට පුළුවන් comment section එකේ comment එකක් දාන්න. ඒ වගේම ඔයාලට පුළුවන් අපේ Telegram channel එකට join වෙලා අලුතෙන්ම emoney sites ගැන ඒ වගේම අලුතෙන්ම airdrops ගැනත් update වෙන්න. ඉතින් මේ වගේ වීඩියෝස් දිගටම ගේනවා. ඉතින් channel එක subscribe කරලා bell icon එක all කරලා තියාගන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙන්න ඔබට සුබ දවසක්.